ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. මම අද ඔයාලට අරන් ආවේ අස්සැසුර පිළිබඳ අලුත්ම ආරංචියක්. අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අස්වැසුම බලාපොරොත්තුවෙන් සිටින සියලුම දෙනාටම අස්වැසුම ජනවාරි දීමනාව හරියටම ලැබෙන දිනය පිළිබඳවයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ YouTube channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට මම දාන වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඔන්න ඉතින් ඔයාලා බලාපොරොත්තුවෙන් හිටි අස්වැසුම පළමු අදියර හා දෙවැනි අදියරේ මුදල් සිස්ටම් එකට දාලා ප්‍රොසෙස් වෙන ගමන් තමයි තියෙන්නේ. මේ විදියට ප්‍රොසෙස් වෙලා තමා ඔයාලගේ බැංකු ගිණුමට මුදල් වැටෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් බලාපොරොත්තුවෙන් හිටියා මේ මුදල් කවද්ද බැංකු ගිණුමට වැටෙන්නේ කියලා. ඉතින් වෙනදට නම් මාසෙ මේ වෙද්දි අස්වැසුම මුදල් ලැබිලා තියෙන්නේ. මේ මාසෙ තමයි ගොඩක් පරක්කු වෙලා තියෙන්නේ. ඉතින් මම දැන් කියන්න යන්නේ මේ මුදල් කවද්ද බැංකු ගිණුම් වලට වැටෙන්නේ කියලා. ජනවාරි මාසේ මුදල් 28 වෙනිදා හෝ 29 වෙනිදා වෙනකොට ඔයාලගේ බැංකු ගිණුම් වලට වැටෙයි. ඒ කියන්නේ ඔයාලගේ අතටම මුදල් ලබා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ විදියට සල්ලි වැටුණු ගමන් වීඩියෝ එකක් අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාට මම මේ තොරතුරු ටික අරන් ආවේ ඔයාලා හැමෝම බලන් ඉන්නවා මේ මාසේ අස්වැසුම් මුදල් කවද්ද වැටෙන්නේ කියලා. ඉතින් බොහොම ස්තුතියි.